අපි ලෑස්ති Chamara sticker ආයතනයේ සුපර්බ් දෙයක් සුපර්බ් වැඩක් ඕගොල්ලන්ට පෙන්වන්න තමයි ලෑස්ති. විමාන එන්න මේ පැත්තට විමාන කාලයකට පස්සේ අපි හම්බ වෙනවා. ඔය ආදරෙන් ඔයාව පිළිගන්නවා. වෙල්කම්. මේ මම දැක්කහම කෙලින්ම කියනවා මට පිස්සු හැදුනා කියලා කියන්න පුළුවන්. මේ මොඩිෆිකේෂන් එකත් එක්ක මම පිටිපස්සට ගිහිල්ලත් බැලුවා. මොකද්ද කායක කියන දේ ගැන බැලුවාම ඒත් හොයාගන්න මට බැරි වුණා. කමාන් මොකද්ද මේ කරලා තියෙන වෙනස? ඔව් සමීර මේක මේ 520D vehicle එක 520D vehicle එක BMW diesel car එක අපි M5 Sport එකට අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඉතින් මේක අපි අරගෙන ආවා රත ගායේ තියෙන අපේ කොල්ලොන්ට. රත ගාය නෙවෙයි මේක executive class top level එකේ ඕනම කෙනෙකුට බලන්න පුළුවන් ආස හිතන විදියට හදලා තියෙනවා. මොකද්ද කරලා තියෙන වෙනස කියන්න මට දන්නවා. සාමාන්‍ය පෙනුමක් තියෙන 520D එකේ. ඔව් සමීර මේකේ 520D එක normal vehicle එකක් එන්නේ. ඉතින් මේක අපි අප්ග්‍රේඩ් කරලා තියෙනවා M5 කියන version එකට. ඉතින් මේක change වෙද්දි මේකේ bonnet fenders දෙක, ඒ වගේම headlights දෙක, ඒ වගේම grill එක, ඒ වගේම buffer එක, ඒ වගේම මේකේ bumper retainers, radiator top panels ඒ හැම දෙයක්ම අපි මේකේ අප්ග්‍රේඩ් කරලා තියෙනවා. face එකෙන් ගත්තොත්. face එකෙන් ගත්තොත් kidney grill එක black color එකෙන් හරි ලස්සනට හරි white විදියට හොඳට හදලා තියෙනවා. ඒ වගේම top quality high class විදියට lights ටික දැක්ක ගමන් තියෙනවා. normal තියෙන එකට ගත්තාම හාත්පසින්ම වෙනස්. අද තියෙන අලුත්ම lights ඔයා පාවිච්චි කරලා තියෙනවා. ඒ වගේම sensors ඒ හැම දෙයක්ම එක්ක wow මාර look එකක් තියෙනවා. ඊට පස්සේ ඊට අමතරව මේ change එකට ඔයගොල්ලෝ මොනවද කරලා තියෙන්නේ? wheels වල වෙනසක් කරාද? ඔව් මේකේ M5 Sport එකට upgrade වෙද්දි සමීර මේකේ black color wheels තමයි එන්න ඕනේ. මේකේ normal 520D එකේ එන්නේ silver color alloy wheels. ඉතින් මේක අපි black color එකට upgrade කරලා තියෙනවා alloy wheels ගත්තොත්. right ඒක හරි. ඊට පස්සේ ගත්තාම වෙන මොනවද ඔයා කරලා තියෙන්නේ? දැන් black M Sport කරන්න ඕන නිසා ඔයා මට පේනවා යට side skirt එකෙත් මම හිතන්නේ color කරලා හදලා තියෙනව නේද? color කරාද? මේකේ black කරලා තියෙනවා side skirt දෙක. ඒට අමතරව side mirror එකට ගියොත් side mirror එකේ side mirror cup එක අපි මේකට upgrade කරලා තියෙනවා. M5 Sport එකට. ඊට අමතරව මේකේ rear side එකට ගියොත් rear side එකෙත් ලොකු වෙනස්කම් ගොඩක් කරලා තියෙනවා. right okay. එතකොට top එක ගත්තොත් hood එකත් ඒක black color වලට තිබ්බද නැත්නම් original තිබ්බද නැත්නම් ඔයාලා black වලට හැරවුවද? නෑ මේක අපි wrap කරලා තියෙන්නේ. wrap කරලා තියෙන්නේ. customer කිව්ව නිසා අපි customize කරලා wrap කරලා තියෙනවා. right black and white කියන combination එකෙන් හදලා තියෙනවා. right. ඕකෙන් ඔයා කියපු විදිහට එහෙමනම් අපි rear appearance එක බලන්න ලෑස්ති. wow ලස්සනට හදලා තිනවා. good quality එකකට ඒක ඇවිල්ලා තිනවා. පැහැදිලි කරන්නවා change කරලා තියෙන දේවල් ටික. ඔව් මේකේ සමීර rear side එකට ගියොත් rear side එකේ මෙන්න මේ spoiler එක එන්නේ නැහැ. මේ spoiler එක මේක adjust කරලා තියෙනවා. ඊට අමතරව මෙන්න මේ tail light දෙක. tail light දෙක buffer එක. buffer එකේ buffer එකට ඊට අමතරව dual exhaust silencer දෙකක් මේකට carbon fiber finish එකක් එන dual exhaust silencer එකක් මේකට upgrade කරලා තියෙනවා. normal 520D එකේ කවදාවත් පිටිපස්සෙන් ගත්තොත් මේ look එක මේ විදිහට පේන්න තියෙන්නේ දෙයක් නෑ. අතට මේක ආවම හරි ලස්සනට ස්පෝර්ට්ස් විදිහට මේක quality විදිහට upgrade කරලා තිනවා. අර ඔයා කියපු අර රතගායේ තියෙන ඒ අන්න ඒ ඇයට නම් මේ ටික ගැලපෙනවා. හරි ලස්සනට කියන දේ. ඉස්සරහා බැලුවා නම් මට තියෙන්නේ ඒක executive classy. සමීර අර කියනනේ European cars කියන්නේ craftsmanship එක උපරිමයෙන් තියෙන technology වැඩිපුර තියෙන හොඳ cars. ඉතින් ඒ වගේ කෙනෙක්ට වෙලාවකට හිතෙන්න පුළුවන් මගේ car එක මේ වගේ modification එකකට දෙන එක car එකට safe ද කියලා. මොකක්ද විමාන තියෙන guarantee එක ආයතනයක් විදිහට මොනවද දාලා facilitate කරලා තියෙන්නේ? කොහොමද ඔයාලගේ craftsmanship ඒ වගේ? ඔව් මේක ඇත්තටම ඒ කාලේ ගොඩක්ම පැද්දේ මේක සමීර කියපු ඔය high class කියන කට්ටිය තමයි මේක පැද්දේ. ඉතින් දැන් පදින්නේ ඇත්තටම මේක අපි වගේ කොල්ලෝ තමයි. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. මං කියන්නේ මේකේ මොකුත් වය එකක්වත් කපලා කරලා මොකුත් නැහැ. තමන්ට වාහනේ රිවර්ස් කරගන්න ඕන නම් ඒ කියන්නේ තිබ්බ කලින් වාහනේට රිවර්ස් කරගන්න ඕන නම් රිවර්ස් කරගන්න ඕන නම් පැය දෙකක් වගේ ඇතුළත තිබ්බ vehicle එක කස්ටමර්ට දෙන්න පුළුවන්. very good. අපි දැන් ලෑස්ති ඇතුළට ගිහලා interior වෙනස් කරලා තියෙන දේවල් ටික බලන්න කොච්චර ලස්සනට red and black combination එක තමයි ඇතුළට ආවම තියෙන්නේ. එළිය ටික ගත්තාම white and black combination එක මේක හරි වටිනවා. පැහැදිලි කරන්න. ඔව් සමීර මේකේ seat covers වලට ගියොත් seat covers ටික මේකේ එන්නේ black color. ඉතින් කස්ටම ඉල්ලපු විදිහට අපි මේක red look එකක් අරන් දීලා තියෙනවා. මේක materials අපි ජපන් materials වලින් තමයි මේක කරලා තියෙන්නේ. හරි. ඊට අමතරව මේ panels මොනවත් මේ විදිහට එන්නේ නැහැ 520D එකේ. ඔව්. හරි.
මේක හෙඩ් යුනිට් එක ගත්තොත් මේක හෙඩ් යුනිට් එක Android ප්ලේයර් එකක් අපි අප්ග්‍රේඩ් කරලා තියෙනවා. ඊට අමතරව මේකේ AC control panel එක මේකේ එන්නේ climate control වලට buttons ඒ වගේ කරකවන්න පොඩි නිකන් බේසික් එකක් තියෙන්නේ. ඉතින් අපි මේක ටච් ස්ක්‍රීන් එකට අප්ග්‍රේඩ් කරලා තියෙනවා. හරි. ඊට අමතරව ස්ටියරින් වීල් එක දීලා තියෙනවා. රයිට් ඒකේ fully multi functioning හැමදේම තියෙනවා. paddle shift ඒ ඔක්කොම දේත් එක්ක install කරලා තියෙනවා. high top quality M Sport carbon fiber මෙන්න ස්ටියරින් වීල් එකත් ඇවිල්ලා තියෙනවා. M Sport එකක් එනකොට එන්න ඕන මේන්ම දේවල් අනිවාර්යෙන් කාබන් ෆයිබර් තියෙන ස්ටියරින් වීල් එකක් එනවා. හරි එකේ හරි M Sport එකට එනකොට ඉතින් ඒ කියන ස්ටියරින් වීල් එකත් පාවිච්චි කරලා තියෙනවා. මේකේ සමීර මේ බීට් එකත් අපි අප්ග්‍රේඩ් කරලා තියෙන ඩිජිටල් බීට් එකත් විශේෂ. සෝරි මට ඒක දැක්කේ නෑ. ඒකත් වව් ඒක බලන්නම ඕනේ. මේකත් සම්පූර්ණයෙන්ම වෙනස් කරලා තියෙන්නේ. ඒ කියන්නේ normal 5TD එකේ තියෙන normal meter set එකක් තියෙන්නේ. නමුත් මේක digital meter panel එකට ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ interior lights පාවිච්චි කරලා තියෙනවා. door handles වල එතන තියෙනවා හැමදේම. මේ මට මේක දැක්කම ඇත්තටම පුදුම විදියට ආස හිතෙනවා. බලන් ඉන්න ගොඩක් අයටත් හිතෙන්න පුළුවන් මටත් මගේ කායක මේ විදියට අප්ග්‍රේඩ් කරන්න ඕනි කියලා. Chamara stick එක සම්බන්ධ කරගන්නේ කොහොමද කියන එක මට නම්බර් එක ආපහු කියන්න කොටක් දාලා. Note 703 111 444 කියන නම්බර් එකට මාව contact කරගන්න පුළුවන් සමහර. හරි. ආයෙත් කියන්න 07 03 13 43 කියන නම්බර් එකට මාව contact කරගන්න පුළුවන්. විශේෂයෙන්ම දෙයක් කියන්න ඕනේ මේ අද කාලේ මේ වගේ modification කරන කම්පැනිස් ගොඩක් තියෙනවා. හරි. ඉතින් මේකට අදාළ හරි බාස් ඉන්න ඕනේ. බාස් නෙවෙයි අතරින් ටෙක්නීෂියන් ඉන්න ඕනේ. බාස් විදියට හරියන්නේ නැහැ ටෙක්නීෂියන්ලා ඉන්න ඕනේ. ඉතින් එහෙම වුණොත් තමයි මේ වගේ ලොකු අප්ග්‍රේඩ් එකක් මේ වගේ හයි එන්ඩ් වෙහිකල් එකකට කරගන්න පුළුවන් වෙන්නේ. ඇත්තටම ඉතින් මම දන්න විදිහට Chamara stick කිව්වහම මම දන්න අවුරුදු ගාන මම දන්නේ ඊයේ කෙස් ගානට මේ වගේ වාහන modify කරලා මේ වගේ වාහන restore කරලා මේ වගේ වාහන වෙනස් කරලා තියෙනවා. ඒ නිසා මේතන ඉන්න ටෙක්නීෂියන්ලාට අලුත් දෙයක් නෙවෙයි. ගැලවුව ගමන් සියලු දේ දන්නවා හදන්න පුළුවන්. ඒ පහසුකම ඒ knowledge එක හැමෝටම තියෙනවා කියන එක අපි අනිවාර්යයෙන්ම දන්නවා. ඇත්තටම මේ seats ගෙනල්ලා හැදුවද නැත්නම් Chamara stick එකෙන්ම මේ විදියට seats හැදුවද මට කියන්නකෝ. ඔව් මේක අපිම තමයි ඩිසයින් කරේ. මේ ඔරිජිනල් sheet ටිකටම sheet covers අපි covers ටික දාලා අප්ග්‍රේඩ් කරලා දාලා තියෙන්නේ. ඒ වගේම මේ මැටීරියල් එක ගත්තොත් මේ මැටීරියල් එක ජපන් මැටීරියල් එකක්. හරි. ඉතින් මැෂින් වලින් කරා වගේ හරියට වැඩේ වෙලා තියෙනවා සමහරවිට බලන්න පුළුවන්. ඒක තමයි මම ඇත්තටම ඇහුවේ ගෙනල්ලා මේ සීට්ස් ටික මේ විදියට තිබ්බද කියලා. ඔරිජිනල් ෆැක්ටරි ෆිටඩ් එන සීට්ස් වලට කිසිම වෙනසක් නැතුව ඒ ලුක් එක ඒ විදියටම ඇවිල්ලා තියෙනවා. හරි මම ලෑස්ති එළියටත් ඔහොම ඇවිල්ලා කතා කරන්න දැන් මේ වෙලාවේ. මේ කායකේ අයිති චූටි මල්ලිත් අපිත් එක්ක අද ප්‍රෝග්‍රෑම් එකට සම්බන්ධ වෙනවා. එන්න මෙහෙට පොඩ්ඩක්. අපි කැමති කතා කරන්න ඔයත් එක්ක. මේන්න අයිති කෙනා වයස කීයද? 18යි. BMW 520D M Sport එකක් අයිතිකාරයෙක් වෙලා තියෙනවා. මට කියන්නේ කොහොමද මේක ඔයාට හම්බුනේ කියලා කියන්නේ අවුරුදු 18 වෙනකොට. ඇත්තම සමීරයි මේක හම්බුනේ බර්ත් එකට. තාත්තෙන් හම්බුනේ. වාව්. ඔය වගේ තාත්තිලා තමයි ඕනේ. හරි. මම මාස 3කට කලින් ඉඳන් වගේ මේක අරන් තිබිලා තියෙනවා මම දන්නේ නැහැ. දන්නේ නැහැ. Chamara stick එකෙන් ඇත්තටම මේක දැක්කාම මාර ලුක් එකක් තිබේ. ඒ කියන්නේ තාත්ති ඔයාට නොකිය අරගෙන කායක සම්පූර්ණ කන්වර්ෂන් එකට Chamara stick එකකට දීලා ඔයාව සර්ප්‍රයිස් කරන්න මේ කායක තාත්ති දුන්නා ඔයාට. ඒ කියන්නේ ෆස්ට් ලුක් එක M Sport එකක් කියලා හිතුවේ දැක්ක ගමන්. ඇත්තටම හිතුවේ මම. පස්සේ තමයි හිතන්නේ 520D එකක් කියලා හිතාගන්න. ඔයාට අවසාන වශයෙන් Chamara stick ඔයාගේ මේ කායක අවුරුදු 18 දී ඔයාට මේ වගේ M Sport කායකක් ඔයාට දීලා තියෙනවා තාත්තිත් එක්කයි Chamara stick එකතු වෙලා මොකද්ද ඔයාට කියන්න තියෙන්නේ මොකද්ද ඔයාට හිතෙන්නේ? ඇත්තටම බුදු කියන්නේ Chamara stick එකේ වැඩ ගොඩක් quality. හිතා ගන්න බැරි වුණා මට පළවෙනි සැරේ දැක්කාම මාරි දෙර ආස හිතුණා වාහනේට. ඒක තමයි. රයිට්. අපි නම් මේක මතක් කරමු. මේක තමයි රියල් එක්ස්පීරියන්ස් එක. තමන්ගේ දේ වාහනේ කොච්චර යාට සර්ප්‍රයිස් වුණාද කියන දේ අපි මතක් කරමු. මේ සර්විස් එක ගන්න පුළුවන් විදිය අපව මතක් කරමු.
මේ සර්විස් එක ගන්න පුළුවන් අපේ ලංකාවේ බ්‍රාන්චස් 6ක් තියෙනවා. හරි. කැන්ඩි, කුරුණෑගල, කඩවත, නිගම්බෝ, රාජගිරිය, මාතර. ඊට අමතරව මේක සර්විස් එක ගන්න පුළුවන්. මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. මගේ නම්බර එක 07 03 13 43 කියන නම්බර එකට මාව කන්ටැක්ට් කරගන්න පුළුවන්. රයිට්. ඕකේ. ඒ නිසා තමයි අපි ඔයගලන්ට කියන්නේ টপ විදියට, টপ ක්වොලිටි විදියට, හරි විදියට, හොඳ විදියට ඔයගලන්ගේ වාහනේ දෙයක් කරගන්න ඕනේ නම් වගකීමක් තියෙන අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් Chamara sticker වගේ තැනකට ගිහලා මේ වගේ හයි එන්ඩ් එකේ වෙහිකල් එකක් කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයා කිව්ව විදියට පැය දෙකෙන් ආපහු පරණ තිබ්බ තැනටම විදියටම වාහනේ වෙනස් කරලා දෙන්න පුළුවන් කියලා කිව්වා. ඉතින් ඒ වගකීම ඒ ගැරන්ටි එක දෙනවා. ඉතින් thank you very much. quality දෙයක්. ඔව්. පොඩි දෙයක් කියන්න අපේ හිටපු ගමන් එක පාර ලොකු 50% වගේ ඩිස්කවුන්ට් දානවා. ඉතින් අපේ TikTok Chamara sticker official කියන page එක follow කරලා තියාගන්න, Facebook follow කරලා තියාගන්න, Instagram follow කරලා තියාගන්න. offers ඔක්කොම එතනින් දැනගන්න පුළුවන්කම තියෙනවා.